Hello, welcome back guys. Adavi gahanne IJI 2 ekey nawa animation ekak. Meka man try kara tikak amaru mission ekak meka ekmanta gahannada. Kiyala ba man gene ne umbalata gahannat puluwan inne ba eka hinda. E widihata genawa ekmanta gahanna puluwan me tikak adu karana charter widihata ehema gahanna puluwan. A cold in a dinner, mamma mini, a getty a villa, a regular hundred tear maker. Abbey make a tool the alarm make a gahagan don't islam make a mogad gun no lintian no dene, be it tamaka panduni, be in copernical lazy gun no lintiati not a voda. Key multi of being copala, mail arm make up the gun don't, mail arm make up the gun. Is there a thing in a set? Untika Maranika Vasi, then Preak Boy, you have to get a gun than it in. Nathan Preak Boy, you know, put it in a in youth. No, what a can of it boy tend the very well. In the Untika Lam, make what the gun did make a tool Taragna Maran, do it. I've updated the map computer. You need to get to the security control building. No, maybe the law. Ung and always during Gan Tabugon, Niladan. මෙහෙනුත් දෙන්නෙක් යනවා දැක්කන එකෙක් ඇවිල්ලා කෑවා මම දෙවෙනි එකක් තව අනික බා මේ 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 මිෂන් එකේ විතරක් මේ ගන්න එක හැඩ මෙහෙඩ කරන්න බෑ කියනකෝ මේ ඇරෝ කීස් වලින් තමයි මේ එම් එකේ හැඩ මෙහෙඩ කරන්න පුළුවන් අරකින් අර ගොඩක් ස්ලෝ වගේ එකක් කියලා දිනවා මේ ගේම් එකේ මට විතරක් දන්නේ Make it in a scene at the end. What a theory name would he get up? Egg a vadium, you know. A piam boy is a leader than got a custom, a leader hill in me. While I'm meeting Badaga in a youth, wake it quite the guinea. Mau the kid, a mau deca. A Badaga in a hill the Durariana? Way the guinea come out the guinea. එතනත් මෙඩි පොඩ්ඩක් වතර කරගන්න නැති වෙන්න පුළුවන් වාට මේකෙන් බයිම් බොයිස් අපි මෙන්න මෙතන තමයි මම කිව්වේ මේ මේ එම් එක එහාට මෙහාට කරන්න හිනා මාරුයි මට දැන් මම මවුස් එකෙන් නෙමෙයි ඔය වෙඩි තියෙනකොට කන්ට්‍රෝල් කරන්නේ ඇරෝ කීස් වලින් මේ මෙතන ඉන්නවද බලන්න ඊ මේ මෙතන ඉන්නවද පේන්නේ නැහැ ඔයි අම්මට හුඩු ඉඳලා ගියාම කොරාර මේ ඔමගේ පාඩත් එක්ක ඌව වෙන්නේ මේක මරු නැතනත් ඉන්න මෙතනත් එන අමාරුයි අර මං කිව්ව කේස් එකකින් ද වෙඩි තියාගන්න මවුස් එකෙන් කන්ට්‍රෝල් නෑ ඔය එන ගේමක් දෙන්න ඕනේ එනින් යට තියාගන්නවා Internet taking out at him, Madama. Hurry. Oh no, Yaka, little women, not in the Bulong. Mega one get again, other enemy. Pelakira, a big. Pigment make a team around the two in a make a basket and blue one. Pelacular big boy car a merino. Enemies lagging merry, radio dida. A cut Navatalahan from a town get a lot in the other. The making young bush savvy. මේ මෙන්න මෙතනදි මේ මේකේ ඉන්න එනිමිස්ලා උන් දැක්කොත් එහෙමත් කේස් යනවා අපි වෙන මෙතනින් පොඩ්ඩක් යහට ගිල්ලා පොඩ්ඩක් බඩගාගෙන ඇම්බුෂ් කට්ටිය දැක්කොත් අයි මේක ගහන්න වෙනවා මොකද මම සේව් කර කර නෙමෙයි ගහන්න වෙන්නේ කෙලින්ම ගේම් ප්ලේ එක යන්නේ මෙන්න මෙතන ඉන්නවා ස්නයිපර් කාර් එක අපි එම් එක අර මම කිව්වේ ඒ විදිහට තමයි එම් එක හදාගන්න ඕනි මවුස් එකකින් එම් කරන්න බෑ Hurry! Oh, my God! Young him eater.
දැක්කද බොයිස් එච්චර දුර ඉන්න කෙට්ටුනත් මේකෙන් තියන්න පුළුවන් සුපිරි ගණ්ඩියක් තමයි මේක බණ්ඩයක් බණ්ඩයක් මෙන්න මේ ගෙට්ට වරින්න ඕනේ මේ මේන් ගෙට් එක නැතයි ඉන්න ජිල්පුරු මොකාද එකම මරමු මේ ඉන්නේ ගෝටි ස්නයිපර් කෙනෙක් ඉඳලා තියෙන බොයිස් ඔන්න උඩ ඉන්න සෙට් එකම මරන්න ඕනේ මෙන්න මේ පෙට්ටියට නැගලා වට අහලා පහලා ඉන්න සෙට් එක මුන්ටික මරන්න නැතුව ඔයාලට තරයි පොඩි ගේට්ටු දෙක අරින්න තියෙන්නේ මේ කම්පියුටරේ කැමරා ටික ඔෆ් කළා එහෙම කළා ට්‍රයි එකක් දීලා බලන්න පුළුවන් ඒ වුණාට වැඩේ දිල් වෙනවා එහෙම වුණොත් ප්‍රීත් බෝයි කාරය මගේ දිම මැරුණොත් එහෙම උඹලට ආයි ගහන්න දෙනවා ඉන්න ස්නයිපරේ මෙන්න මුන්ටික සිරම් මරා ගන්න ඕනේ පේනවා ඉන්න සෙට් එක සේරම් මරාගම් බොයිෂවි ඕ මයි ගුඩ් මෙයා තියෙනවාට ඉපැත්තින්නවා නේද සෙට්ටක් මරම් බොයිෂුන් දැක්කනේ ප්‍රී බෝයි එනවාද කියලා බලන්නද දන්නේ උන් යන්නේ මේ පැත්තට ඉවරයි තව හයක් විතර ඉන්නවානේ ඔන්න රෙහෙත් ඉන්නවා දෙන්නෙක් ඔකේ මේ මුං ඈතට ගියාම පේන්නේ නැහැ බා මන්න ඕ අයියා බුලට් අපරාධ කරන්න එපා සාන්ත ඉතින් හංගු ඉන්නා නේ එහෙනම් තෝ ගියා මෝ විතරක් දැන් ඉන්නේ අම්මට දිට අතන තව එකෙක් ඉන්නවා කියන කර ඉවරයිද තව දෙන්නෙක් ඉන්නවනේ එන්න දෙන්නල මුන් දෙන්න විතරද එන්නානේ ඉවරයිනේ තව එකෙක් ඉන්නවා ප්‍රත්තෙඩ්ඩාඩි ඉල්ලි අඩෝ අම්මෝ ඇතියන්ත එක බුලට්ටක් ඉතුරු යෝයිස් අපි යන් ඉතුරු වැඩටික් කරන්ඩ දැන් කෑම්ප එක ක්ලිය කරලා තියෙන එකෙක් දෙන්නෙක් ඉන්න ඔන්න ඔය බිල්ඩින් වල උන් වැඩන්නේ මෙන්න ගෙබුවා සිකියුරිටි කැම ඔෆ් කරන්න ඕනි මොකද ඔටෝ මේ වෙඩි තියෙන මැෂින් ගන් තියෙනවා එක හින්දා ඊට පස්සේ අපිට මෙන්න ඔය ගේට් දෙක අරින්න ඕනි අරුවට එන්න කැරියෝ මේකත් අරියා අපි ඊට පස්සේ යන්න ඕනි මෙන්න මේ කොට්ට ඔන්න දැන් අපේ පිග් බෝයි අයියා එනවා පිග් බෝයි අයියට නිදහස එන්න මම මාර්ගය හදලා දීලා තින්දි ඔය එන්නේ කොල්ලා බය නැතුව හරි බොයිස් ඒ මිෂන් නැත්තර අපේ වීඩියෝ හොඳට සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවන්ට බලන් ෂෙයා කරන්න අපි ගමිෂන් නැම්බර්ස් දාසා